දන්නේ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න. පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර තාර පාර. හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් සාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රස්සෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා. මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා. මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සිහියෙන්. මම දැලි පිහියෙන් කිරි කද්දි උඹලා අවසියෙන්. දැන් මං සිහියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන්. මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනක. ඩෝල් ජාති මෝල් ජාති බොන්නේ මං දැන් උන්නට. ඇම් බැක්කෙත් නැති කැටයන් එක්ක ආයේ මාත් උඩට. Yeah. 44 Music, Black Talk Bone. Murder Dog. We keep it real.